නෑ මෙයා දැන් අල්ලලා මේ බෑග් එකට දාලා ඉන්නවනේ, බලමු මොකෙද්ද කියලා. නෑ ඇත්තටම හොඳයි මේ කරදරයක් කරන්න නැතුව. මම මේ බලාගෙන ඈ. කරදරයක් කරන්න නැතුව මේ ෆනි ඈ. අල්ලලා බෑග් එකට දාලා. මෙයා අර ඔව්වා කියන්න හොඳ නෑ කැමරාවට වදින්නේ. මේ අම්මෝ සර්පයෝ නම් ඉන්නවා පුතා ඕන තරම් ඈ. සර්පයෝ දවාලෙත් යනවා උන් බලන්න. සර්පයෝ ඉන්න ඕනේ. ඈ? සර්පයෝ ඉන්න ඕනේ. මොකද? අපේ ඒගොල්ලෝ මිනිස්සු ඉවරයි නේ. ඔව්. මේ වැලිත් එක්කම තියෙන්නේ නේ අල්ලලා. අත දානවා අර බලන්නකෝ ඈ. මේ පලා බරිය තමයි. මේ ඕක අර මං කිව්වේ. මේ පලා බරියෙක් ඉන්නේ. ඒ කියන්නේ මෙයාලා විස නෑ, මෙයාගේ ඇඟේ මේ අර වස තියෙනවා. එයා කියන්නේ මෙයා වෙන සතෙක් ඇල්ලුවොත් එයාට අර වසක් විදියට එනවා. නැතුව මේ විසක් නෑ. නෑ ඉතින් එයාට බලාගෙන ඈ. හපන්න උවමනාවක් නෑනේ. දැන් මෙයා හපන්න මගේ උවමනාවක් තියෙනවා නම් හපනවා. ඕක බලන්නකෝ. එයාට එයාගේ පාඩුවේ යන්න දෙන්න ඕනේ. අනේ උඹට හැමෝම මේ වැඩේ නම් කරන්න යන්න හොඳ නෑ. ඔය කව කොහෙ නෑ ඉතින් දැන් මේකේ මේ මෙයා මේ වැලි භාගෙකුත් එක්කම අරන් තියෙන්නේ. දැන් ලෙද ගත්තේ. නෑ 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 ඕක යනවනේ. ඈ? එහෙට මෙහෙට යන්න වැලි වගේ අයින්ට දාලා තමා ඕක ඇතුළට ගත්තේ. නෑ දාන්න දෙයක් නෑ. මෙයා අර එදා මෙහෙන් අරන් ගියේ. ඔව් ඒ පලා බරියා. පලා බරියා එයාගේ මේ පැටියෙක්. ඉන්නවා අර මේ පොළොන් පැටව් වගේ ගින්දු. නෑ ඒත් කුණ කටුව මේ කොළ පාට නෑනේ. ඒක මේ අර මේ පොළඟගේ පාට. ඔව් මේ කුණ කටුවගේ පාට මේ අර පොළඟ වගේම තමයි. රතු පාටක් තියෙනවා රෝස් පාට. ඔව් ඔව් කුණ කටු වර්ග මේ පාට වර්ග පහක් විතර හම්බ වෙනවා මේ අපේ ලංකාවේ. බලන්න ඕක කුණු කටුව නම් ඔහොම නේ පැනලා අල්ලනවා. අතට ගන්නවද? එපා එපා. ඇයි චික් ගන්නෙ? පිරිසුදුම සත්තු අපිට වඩා පිරිසුදුයි. මුන් අපි සාමාන්‍ය සමහර අය නාන්නේ නෑනේ. අවුරුදු ගණන්. ඒ වුණත් මෙවුන් මෙයාලා මේ හැව මාස තුනෙන් තුනට අයින් කරනවා. ඒ අයින් කරනකොට එයාලගේ මේ අලුතෙන් හමක් තමයි එන්නේ ආයේ. අනේ මේ අපි අර සර්පයෝ මේ අඳුරන්නේ නැති නිසානේ. සේම ළඟ තියෙන. අඳුරන්නේ නැති නිසා සර්පයෝ අඳුරනවා නම් මේ කිසිම ප්‍රශ්නයක් නෑ. අර බලන්න. මෙයා දැන් මම මෙහෙම අරින්නද? අර පැත්තේ. කුකුල්ලෝ ඉන්නවා, කුකුල්. කැලේට අරිමු. කුකුල්ලෝ කනවා. ඔව්. කුකුල්ලෝ කනවද? එනවා එනවා. කුණු කටුව හරියට මේවා. විමල නාකයි කෑවලු. ඔව් කුණ කටුවෙක් කෑවා. ඒ ගෙදර අරන් ගිහිල්ලා දාලා කොහොම හරි එහෙනම් මම මෙයාව මේ ඔව් කිය. ඔව් කියන්න බෑ. ඒක තමයි. මෙයාව අරන් යන්න. අරන් ගිහින් කානුවකට අරගෙන යන්නකො. අරන් නෑ අරන් ගිහිල්ලා මේ මම අපේ වත්තේම තමයි ඉතින් මම විස නැති උන් නිදහස් කරන්නේ. අයියෝ එහෙමද? ඔව් ඉතින් විස නෑනේ. මේ කරන්න ඕනේ. මේ වත්තේ බැලුවොත් කියලා නේ මේ ඊයට දවල් ගියා මේ කළුම කළු පාට බින්දු බින්දු එහෙම. සර්පයෝ කියන්නේ ඕක සර්පෙක් නෙවෙයි වෙන්න ඇති. සර්පයෝ නම් වැඩි යන්න එපා අල්ලන්න. නෑ මේ සර්පයෝ තමයි. මේ ඔක්කොම සර්පයෝ. සර්පයෝ කියන්නේ සර්පයෝම තමයි. සර්පයෝන්ගේ.